රසායනික ද්‍රව්‍ය බහලුම් 1500ක් පමණ රැගත් එක්ස්ප්‍රෙස් පර්ල් නෞකාව කොළඹ වරායාසන්න මුහුදු කලාපයේදී ගිනිගැනීමකට ලක් වූ අතර ඉන් මෙරට මුහුදු ආශ්‍රිතව ජීවත් වන ජීවීන්ට මෙන්ම කැස්බෑවන්ට දැඩි තර්ජනයක් ඇති කළා. මේ හේතුවෙන් විවිධ මත්ස්‍යීන්ගේ සිරුරු මෙන්ම කැස්බෑවුන්ගේද සිරුරු පසුගිය දින කිහිපයේම වෙරළ තීරයන්ට ගොඩගසා තිබූ අතර අදත් මෙලෙස කැස්බෑ සිරුරු ගොඩගසා තිබුණා. ගිනිබතුම් නෞකාවේ මූදට විසවායු කාන්දුවීම නිසා කැස්බෑවන් විශාල ප්‍රමාණයක් මියදිලා තියෙනවා 50 ගණකට ආසන්න සංඛ්‍යාවක් ඒ වගේම ඩොල්පින් ඒ වගේම අනිත් මත්ස්‍යයන් ඔවුන්ගේ සිරුරු වලින් කපාගත් කොටස් රස පරීක්ෂක වෙත යවලා තියෙනවා කඩිනම් ලවත්තක් ලබා ගැනීම සඳහා ශ්‍රී ලංකා මුහුදු ආශ්‍රිතව ජීවත් වන කැස්බෑවන් බිත්තර දමන කාල සීමාව ලෙස සැලකෙන්නේ ජනවාරි මාස සිට අගෝස්තු මාසය දක්වා වූ කාලයයි ඉන් අප්‍රේල් සහ මැයි මාසයේ සැලකෙන්නේ අභිජනන ක්‍රියාවලියේ සක්‍රියම අවධිය ලෙසයි ඒ අතරතුර සිදු වූ මෙම ව්‍යසනයෙන් මුහුදු ජීවීන්ට එල් වී ඇත්තේ බලවත් තර්ජනයක්. මේ අතර නෞකාවෙන් නිකුත් වූ අපද්‍රව්‍ය පිරිසිදු කිරීමේ කටයුතු ශ්‍රී ලංකා නාවික හමුදාව විසින් මේ දින කිහිපයේම සිදු කළා. එමෙන්ම එක්ස්ප්‍රෙස් පර්ල් නෞකාව තුලින් සිදු වූ පාරිසරික හානිය අවම කිරීමට අන්තර්ජාතික පරමාණුක බලශක්ති නියෝජිත ආයතනයේ තාක්ෂණික ආධාර ලබා ගන්නා ලෙස රාජ්‍ය අමාත්‍ය දුමින්ද දිසානායක මහතාද බලධාරීන්ට උපදෙස් ලබා දී තිබෙනවා. මේ අතර කොළඹ වරායේ සිට පිටත්ව ගිය පෘතුගීසි දජය යටතේ යාත්‍රා කෙරෙන බහලුම් නෞකාවක් වන MV ඩෙවොන් හි ඉන්ධන කාන්දුවක් සිදුව තිබෙන බව ඉන්දිය වෙරළාරක්ෂක බලකාය අද පස්වරුවේ තහවුරු කළා. ඉන්දිය නැගෙනහිර මුහුදු කලාපයේ මෙම ඉන්ධන කාන්දුව සිදුව ඇති අතර චෙන්නයි සිට නාවික සැතපුම් 250ක් දුරින් වූ මුහුදු කලාපයේදී මෙම නෞකාවෙන් ඉන්ධන කිලෝ ලීටර් 10ක් පමණ මුහුදට කාන්දු වී ඇති බවයි ඉන්දිය වෙරළාරක්ෂක බලකාය පැවසුවේ. කෙසේ වෙතත් MV ඩෙවොන් නෞකාව බාධාවකින් තොරව එහි ගමනාන්තය වන ඉන්දියාවේ බටහිර බෙංගාල ප්‍රාන්තයේ හල්දියා වරාය බලා අද පස්වරුවේ ළඟා වූ බවත් ඉන්දිය මාධ්‍ය වාර්තා කළා.